මහා බෝධිසත්වයන්ගේ ජීවිතයේ පාරමී දම් පිරුපු කතා අතර උම්මක්ක ජාතකය. උන්වහන්සේගේ ප්‍රඥා පාරමිතාව ගැන ලියවෙන ජාතක කතාව. මේ ජාතක කතාවේදී මහෝෂිත කුමාරයා තමන්ගේ බිරිඳ සපයා ගැනීමේදී අනුගමනය කරන ලද සාධනීය කාරණාවන් අපිට අපේ ජීවිතයේදී යොදා ගන්න පුළුවන්. ඔහු අමරා දේවීව තමන්ගේ විවාහයට සුදුසුම කාන්තාව විදිහට සොයාගන්නේ ඇයගෙන් ප්‍රශ්න කීපයක් ඇසීමෙන්. ඒ වගේ අතීතයේ අපේ පැරණන් විවාහයට සුදුසු තමන්ට ඉතාම යෝග්‍ය පුද්ගලයාද ස්ත්‍රියද යන්න සපයා ගැනීමට යම් යම් උපක්‍රමයන් භාවිතා කරා. අතීත සමාජය පිළිබඳව විමර්ශනය කිරීමේදී අපිට මෙකී කාරණා සංසිද්ධීන් හමු වෙනවා. ඒ අතර විවාහයට පත්වීමට බලාපොරොත්තු වන පුද්ගලයා අපි කියනවා ලෝභ පුද්ගලයෙක්ද මසුරු තැනැත්තෙක්ද විවාහය පත්වීමෙන් පසුව ඒ ස්ත්‍රියට හොඳින් සලකයිද සංග්‍රහ කරයිද ඇයව ආදරෙන් බලාගනීද යනුවෙන් විමර්ශනය කිරීමේදී ඔහුට ඒ පුද්ගලයා පරීක්ෂණයකට භාජනය කරන. ඒ සඳහා අපේ පැරණන් යොදාගත්තේ අන්නාසි ගෙඩියක්. මේ අන්නාසි ගෙඩිය දීලා ඔහුට කියනවා මේක සුද්ධ කරලා දෙන්න ඉවත් කරලා දෙන්න කියලා. ඊට පස්සේ මේ සුද්ධ කරන ලද අන්නාසි ගෙඩිය සහ එහි ඉවත් කරන ලද පොතු කොටස් ටික පරීක්ෂා කිරීමෙන් අනතුරුව තීරණය කරගන්නවා මේ පුද්ගලයා මසුරු තැනැත්තෙක්ද ලෝභ තැනැත්තෙක්ද එහෙම නැත්නම් නාස්තිකාර පුද්ගලයෙක්ද වැඩිපුර වියපැහැදම් කරන පුද්ගලයෙක්ද මේ ආදී විදියට ඒ පුද්ගලයා පරීක්ෂණයට භාජනය කරනවා. ඒ වගේම තමයි ස්ත්‍රියවත් ඇය පරීක්ෂාවට භාජනය කරන ලැබුවේ ඇයට කියනවා කිරිහොදි ව්‍යංජනයක් සකස් කරන්න කියලා. මේ කිරිහොද්ද අපි දන්නවා කැටි නොගැසෙන්නට නම් කරවෙලා අප්පල්ලේට ඇලෙන්නේ නැතිව තියෙන්නට නම් එය හොඳට නිරන්තරයෙන් හැඳිගා යුතුයි. මේ පරීක්ෂණයේදී ඇයව කිරිහොද්ද හැදීමට සකස් කරන කළමනාකාර සියල්ලක්ම ඇයට ලබා දීලා කියනවා හොඳ කිරිහොද්දක් හදලා දෙන්න කියලා. ඒ සමගම මේ පරීක්ෂණය සිදු කරන කාන්තාව හෝ පුරුෂයා විසින් ඇයව සාකච්ඡාවට යොමු කොට ගන්නවා. ඒදී ඇය හා නිරන්තරයෙන් සාකච්ඡා කරනවා. එවිට ඇය කතාවට වැටි අර කිරිහොද්ද කාල් ගන්න එක ඇය අතින් අතහැරි ගියොත් මගහැරි ගියොත් ඒ කිරිහොද්ද අපි කියනවා හොඳම තත්වයට පිසීමට ඇයට නොහැකි වුණොත් එම ඇය ගෘහවාසයට සුදුසු නැති කාන්තාවක් එහෙම නැත්නම් විවාහපත් වීමට නුසුදුසු කාන්තාවක් හැටියට තමයි අතීතේ පැරණන් නිරීක්ෂණය කරේ. ඒ විදිහට සිදු කරන ලද පරීක්ෂණ කීපයක් පිළිබඳට අපට අනාවරණය වෙනවා. වර්තමානයේදී මේ දේවල් කොයිතරම් දුරට ගැළපෙන්නේදයි අපිට හිතා ගැනීමට අපහසුයි. නමුත් විවාහපත් වීම සඳහා නිරන්තරයෙන් වඩා සුදුසු ජීවිතයේ උතුම්ම කාලයේ හොඳම කාලයේ සුබම කාලයේ මරණය තෙක් කෙලවර කිරීමට හොඳම පුද්ගලයා සොයා ගැනීමට හොඳම තැනැත්තිය සපයා ගැනීමට ඇය මේ වගේ කුඩා වූ පරීක්ෂණයකට භාජනය කරන්නට හැකිනම් ඒ වඩාත් වැදගත් වේවි.